මේ මහානුභාව සම්පන්න ඉතා අනර්ඝ ගාථා රත්නය අතිශ්‍රේෂ්ඨ ශ්‍රී දළදා මැදුරෙහි සිත්තම් කර තිබේ. රුවන්වැලි මහා චෛත්‍යයේ අඩිතාලමට යොදා ඇති මෙම අනර්ඝ ගාථා රත්නය මාතලේ අලු විහාරයේ පුස්කොළ පොත්වල ලියා නිධන්ගත කොට ඇත. බුද්ධ, ධම්ම, සංඝ යන ත්‍රිවිධ රත්නයේ ගුණ වර්ණනා කරන ලෙස ඉතා බලවත් අක්ෂර යෝගයකින් මෙය නිබන්ධනය කොට ඇත. ඉතා ශ්‍රද්ධාවෙන් උදේ සවස සහ සෑම යහපත් කටයුත්තකටම පෙර කියවීමෙන්, ශ්‍රවණය කිරීමෙන්, දර්ශනය වීමෙන් ත්‍රිවිධ රත්නයේ ගුණ ලැබී ගත සිත සුවපත් වේ. සියලු දුක්, භය, රෝගයන් වෙනසී සියලු සම්පත උදා වේ. රටට සාමය සෞභාග්‍ය උදා වේවා. සියලු උවදුරු දුරු වේවා. සියලු දෙනාගේම ප්‍රඥාව වැඩේවා. අවිහිංසාව පැතිරේවා. සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. සංසාර සාරෝග විනීත නීසං සංනීත සාතං සුචිසාර දීසං සංදීරකං සොන්න තනෝපලාසං සංලාප දේසින් පනමේබි සාසං. සසර සැඩ පහර නවතා නිවන් වැද පැතිර නෑනැති දිරේමත් රන් පතක් ලෙද නිතර දිලෙන තුම් සදහම් දේසන ලද වැතිර වඳිමි මාගේ සම්බුදු මාහිමි සඳ. සංසාබිගං කේවල මෝහ නාසං සංනාහකං මාර රණේ විශේෂං සංසේවිතං දාසි මුදාර හාසං සංහාර ධම්මං පනමේ සදාසං. සැකතැන් දුරු කරන එලෙසින් මෝනසන යුදැඳුම් ලෙසින් මාර යෝගයෙහි දිවි රකින ඇසුරින් සතුට දෙන කෙලෙසුන් ඇති නසන නමදිමි බැතින්. සිරේ සාදහම් මිනි පහන. සංදාසගං නාසිත පාපනාසං සංනාප දංසින් හත ගෝර පාසං සංපාර ගාමින් සුචිසාර වාසං සංවාර සංගං පනමේ රසාසං. සංඝ සැප දෙන නැසිය යුතු පව් හැම නසන. භව බැමි සුණු වෙසුණු කරනිතේ ගුණ පුරන. ලත් සැප දාමා පාර තෙර වෙත නෙත යොමන. වඳිනෙමි නීති පතා පෙන් සරු මහා සංගන..